Good morning miss, මොකද්ද බැලුවේ? Good morning. ඔයාලා ෆෝන් ගෙවන්න දෙනවද? ඔව් මිස්, අපි ෆෝන්ස් ගෙවන්න දෙනවා. iPhone උත් ගෙවන්න දෙනවද? නෑ මිස්, අපි Android device විතරයි ගෙවන්න දෙන්නේ. අපි ගාව ෆෝන් මොඩල් ගොඩාක් තියෙනවා. Android ඔයාලට මම පෙන්නන්නම්. අපි ගාව තියෙන ඔක්කොම ෆෝන්ස් ටික පෙන්නන්නම්. හැබැයි අපි Android device විතරයි ගෙවන්න දෙන්නේ. එතකොට ඔයාලා කොහොමද ගෙවන්න දෙන්නේ? ඔව් මිස්, අපි Android device ඕන එකක් ගෙවන්න දෙනවා. iPhone නම් අපි ගෙවන්න දෙන්නේ නෑ. අපි ගාව මේ දවස්වල ලොකු ස්ටොක් එකක් තියෙනවා. Redmi තියෙනවා. ඒ වගේම Umidigi brand එක තියෙනවා. Infinix තියෙනවා. Honor තියෙනවා. Tecno තියෙනවා. ඒ වගේම HMD Kris තියෙනවා. ඒ වගේම අපි ගාව Samsung series එකම තියෙනවා. මේ ඕන ෆෝන් එකක් අපි ගාවට ආවොත් ඔයාලට ටික ටික ගෙවීම් ක්‍රමය යටතේ ලබා ගන්න පුළුවන්. ඒකේ කන්ඩිෂන්ස් වගයක් තියෙනවා. මම ඔයාලට පැහැදිලි කරන්නම්. ඔව් මිස්, මං කලින් පෙන්නපු ඕන ෆෝන් එකක් ඔයාලට ටික ටික ගෙවන්න ගන්න පුළුවන්. මෙන්න මේ විස්තර තියෙන අපි ගාව පොතක් තියෙනවා. මේ පොතේ සම්පූර්ණ විස්තරයක් තියෙනවා. මිස්ටර් බලන්න පුළුවන්. අපි ගාව ගෙවන්න දෙන ෆෝන්ස් මොඩල් වල විස්තර පැහැදිලිව මේකේ දාලා තියෙනවා. ඉස්සෙල්ලාම ෆෝන් එකේ වටිනාකමෙන් 40ක් ඩවුන් පේමන්ට් එක හැටියට අපි ගන්නවා. 40ක් අරන් ඉතුරු බැලන්ස් එක ඔයාලට අවුරුද්දක් දක්වා ටික ටික ගෙවීම ක්‍රමය යටතේ ලබා ගන්න පුළුවන්. එතකොට ක්‍රෙඩිට් කාඩ් එකකුත් ඕනද ෆෝන් එකක් ගෙවන්න ඕන? නෑ මිස්, ක්‍රෙඩිට් කාඩ් ඕනේ නෑ. ඔයත් එක්ක තව ඇපකාරයෙක් විතරයි ඕනේ. ඔයාගේ අයිඩෙන්ටිටියයි ඇපකාරයාගේ අයිඩෙන්ටිටියත් තිබ්බනම් අපි ක්‍රිබ් එක බලනවා. ක්‍රිබ් එකේ ඉෂුව එකක් නැත්තම් පැය භාගයෙන් ඔයාට ඔයාගේ ෆෝන් එක ගෙදර අරන් යන්නම පුළුවන්. ඔයාලට ටික ටික ගෙවීමේ ක්‍රමය යටතේ ෆෝන් එකක් ලබා ගන්න ඕන නම් ඕනම Android device එකක් අපි ටික ටික ගෙවන්න දෙනවා. ඔයාලට කරන්න තියෙන ඔයාගේ හිතවතෙක් ළඟම නෑදෑයෙක් එක්ක අපේ ෂොප් එකට විසිට් කරන්න. පැය භාගයක් ඇතුළත ක්‍රිබ් එකේ ඉෂුව එකක් නැත්තම් ඔයාට ඒ ෆෝන් එක අපෙන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලටත් ගෙවන්න දෙන ෆෝන් පිළිබඳව තවදුරටත් අප්ඩේට් වෙන්න ඕන නම් වැඩි විස්තර දැනගන්න ඕන නම් අපේ 077 123 85 75 කියන මෙන්න මේ ෆෝන් නම්බරයට WhatsApp message එකක් තියන්න. අපි ඔයාලට තේරෙන්න පැහැදිලිව විස්තර ටික එවන්නම්.